අද දිනේ අපි කතා කරන්න යන්නේ තවත් ක්‍රිකට් ක්‍රීඩාවේ වැදගත්ම කාරණයක් පිළිබඳව. ඒ තමයි වේග පන්දු යවන්නන් පිළිබඳව. ලෝකයෙන් බිහි වූ දක්ෂතම වේග පන්දු යවන රසක් අපිට නම් කරන්න පුළුවන්. විශේෂයෙන් බටහිර ඉන්දිය කොදෙව් කණ්ඩායම ගත්තොත් වෙස්ට් ඉන්ඩීස් ඒ කාලේ ලෝකෙ හිටපු දක්ෂතම වේග පන්දු යවන්න. ඉන් පස්සේ ඔස්ට්‍රේලියාව බ්‍රෙට්ලි, ග්ලෙන් මැග්‍රා, ශ්‍රී ලංකාව ගත්තොත් සමින්ද වාස් ශ්‍රී ලංකාවෙන් බිහි වූ දක්ෂතම පන්දු යවන්නන් හැටියට හඳුන්වන්නට පුළුවන්. ඉතින් මේ වේග පන්දු යවන්න ගැන කතා කරද්දී බොහෝ දේවල් කතා කරන්නට පුළුවන්. සාමාන්‍යයෙන් වේග පන්දු යවන්නේ පන්දු යවන ආකාර කිහිපයක් අපිට හඳුන්වනවා. එකක් තමයි සයිඩ් ඔන් වේග පන්දු යවන්නේ හැටියට. සයිඩ් ඔන් ඇක්ෂන් එකක් කියලා කියන්නේ බොහෝ වෙලාවට Taman මෙන්න මේ ආකාරයෙන් පන්දු යවනවා නම් එය සයිඩ් ඔන් හැටියට අපි හඳුන්වනවා. ඒ වගේම ෆ්‍රන්ට් ඔන් එහෙමත් නැත්නම් අපි කියනවා වේග පන්දු යවන්නන්ගේ තවත් ඉරියව්වක් තමයි ෆ්‍රන්ට් ඔන්. විශේෂයෙන් ඇන්ඩ්‍රු ෆ්ලින්ටොෆ් එංගලන්තයේ ක්‍රීඩා කරපු ක්‍රීඩකෙක්. බොහෝ වෙලාවට ඔහු Tamanගේ ඇඟ මෙන්න මේ ආකාරයෙන් තමයි පන්දු යවන්නේ. ඉතින් ඒත් එක්කම අපි දන්නවා මේ දෙක අතර මැද ග්ලෙන් මැග්‍රා වගේ ක්‍රිකට් වේග පන්දු යවන්නේ සෙමි සයිඩ් ඔන්. එහෙම නැත්නම් අපි කියනවා ඔහු ඉන්නේ මේ දෙකම මැද. සාමාන්‍යයෙන් මෙන්න මේ ආකාරයේ පන්දු යවන්න. ඉතින් වේග පන්දු යවන්නේ හැටියට මේ වගේ ඉරියව් කිහිපයක් තිබෙනවා. ඒ වැදගත්ම එකක් තමයි අපි කතා කරන්නේ රන් අප් එක. වේග පන්දු යවන්නෙක් වුණාම ඔහු දිව යන ආකාරය හරිම වැදගත්. ඔහු පන්දු යවන්නට කොයිතරම් වේගයෙන් දිව යනවද? ඔහු දිව යන අංශයන් ඒ වගේම කෙලින් දුවන තරමට මේ ක්‍රිකට් ක්‍රීඩාවට අපි කියන ඇත්ලටික් කරනවා නම් ඉතාමත්ම හොඳයි කියලා. මොකද ඉතාමත්ම වේගය සහ අත් හරි කෙලින් තියෙන්නට අවශ්‍යයි පන්දු යවන්නෙක් දිව වෙන අවස්ථාවේදී. ඒ වගේම අද දිනේ අපි ඔබට ඉගෙන ගන්නට එහෙම නැත්නම් උගන්වන්නට යන්නේ ඉන් ස්විං සහ අවුට් ස්විං පන්දු යවන්නේ කොහොමද කියලා. ඉතින් මේදී ඔබ දැකලා ඇති නව පන්දුවත් ඒ වගේම පන්දුව ටිකක් පරණ වුණායින් පස්සේ මේ පන්දු යවන්නන් පන්දුව භාවිතා කරන්නේ මොන විදියටද ඉන් ස්විං සහ අවුට් ස්විං කියන පන්දු යවන්නේ කොහොමද කියලා දෙන්න අපි සූදානම්. මාගාව තිබෙනවා මදක් මද එහෙම නැත්නම් අපි කියනවා අලුත්ම පන්දුවක් නෙවෙයි ටිකක් පාවිච්චි කරපු පන්දුවක්. මෙහිදී ඔබට පේනවා ඇති මේ ඔපය එක් පැත්තක තියෙනවා. මේ පැත්ත තරම් හොඳ ඔපයක් නෑ. ඒ නිසා මේ පන්දුව දෝලනය කිරීමේදී ස්විං කිරීමේදී ඉතාමත්ම වැදගත් එක අන්තයක එහෙම තමයි එක පැත්තක ඔපය පවත්වා ගැනීම. එහෙම නැත්නම් අපිට හරියාකාරව ස්විං පන්දු යවන්නට එහෙම නැත්නම් පන්දුව දෝලනය කරන්නට හැකියාවක් නෑ. ඉතින් මුලින්ම අපි කියලා දෙන්නේ ඉන් ස්විං පන්දු යවන්නේ කොහොමද? ඉන් ස්විං කියලා පන්දු යවීම කියන්නේ දකුණත් පිටිකරුවේ ක්‍රීඩා කරනවා නම් ඔහුගේ පන්දුව පතිත වෙලා පන්දුව ඔහු තුලට එන පන්දුවට අපි කියනවා ඉන් ස්විං පන්දුවක් කියලා. ඒ වගේම අවුට් ස්විං කියලා හඳුන්වන්නේ දකුණත් පිටිකරුවාට පන්දුව පතිත වෙලා පන්දුව එළියට යනවා නම් අපි හඳුන්වනවා ඒක අවුට් ස්විං පන්දුවක් හැටියට. මේ ඔබ දකින්නේ ඉන් ස්විං පන්දු යවන්නෙක් පන්දු අල්ලන ආකාරය එම තමයි ග්‍රිප් එක ඉතාමත්ම වැදගත්. ඔබට පේනවා ඇති පන්දුවේ ඔපය තියෙන්නේ එළිය පැත්තට. ඒ වගේම මේ පළුදු වී තිබෙන පැත්ත ඇතුල් පැත්තට තමයි පන්දුව අපි අල්ලන් එන්නේ. මේ වගේ ග්‍රිප් එක ඔබට පේනවා. ඒ වගේම මගේ යට ඇඟිල්ල මෙන්න මේ ආකාරයෙන් තමයි පන්දුව එමෙ අපි කියන ග්‍රිප් එක හරියාකාරව තියෙන්නට අවශ්‍යයි. මේක නැවතත් මම මතක් කරන්නට ඕනේ. මේක ඉතාමත්ම හයියෙන් අල්ලගන්න කිසිම අවස්ථාවක් නැහැ. හැම වෙලාවම ඔබට පුළුවන් සරලම විදියට පන්දුව අල්ලා ගැනීම වැදගත්. මොකද අපි දෝලනය කරද්දී පන්දුව බොහෝ වෙලාවට මෙහෙම හිර වෙලා තිබුණොත් ඒ දෝලනයක් එහෙමත් නැත්නම් වේගයක් අපිට දකින්න ලැබෙන්නේ නැහැ. ඒ නිසා මෙන්න මේ ආකාරයට ඉන් ස්විං පන්දුව අල්ලාගෙන මේ පන්දුව මේ ආකාරයෙන් පතිත වුණාම හැම වෙලාවම මේ ඔපය තියෙන පැත්ත එළිය නිසා පන්දුව දෝලනය වෙනවා ඇතුළට. දකින්නේ වමත් වේග පන්දු යවන්නේ ඉන් ස්විං පන්දුව. එහෙම නැත්නම් දකුණත් පිටිකරුවෙකුට පන්දු යවීමේදී ඉන් ස්විං පන්දුවක් යවන්නට අල්ලගෙන ආකාරය මේ වෙනස් විදියටයි මම ඔබට පෙන්නන්නේ. මොකද කලින් මම දකුණතින් පන්දු යවන්නේ කැඩේටයි ඔබට පෙන්වීම කරේ. දැන් වමත් පන්දු යවන්නේ ඔහු අල්ලන් ඉන්න ආකාරය නැවතත් ඔබට පේනවා. උපය තියෙන්නේ එළියට. ඒ වගේම මේ පළදු වූ පැත්ත තියෙන්නේ ඇතුල් පැත්තට. ඒ නිසා පන්දුවේ දෝලනය ඇතුල් පැත්තට ඔබට පේනවා ඇති සීමයත් මදක්
ඇතුල් පැත්තට එහෙම නැත්නම් පිටිකරුවා දෙසට යොමු වෙලා තියෙනවා. ඒ වගේම මේ යට එහෙම නැත්නම් මහපට ඇඟිල්ල මේ අල්ලන් ඉන්න විදිය කිසිම වෙලාවක පන්දුවත් එක්ක ලොකු සම්බන්ධතාවයක් නැහැ. නමුත් මේ සීම් එකයි මේ ඇඟිලි දෙක සහ මහපට ඇඟිල්ල තමයි පන්දුව රැඳී තිබෙන්නේ. හරි දැන් අපි ඔබට කියලා දෙන්න යන්නේ අවුට් ස්විං පන්දු යවන්නේ කැටියට කොහොමද ඔබ පන්දුව අල්ලන්නට අවශ්‍ය වෙන්නේ කියලා. අපි කියලා දුන්නා ඔබට ඉන් ස්විං පන්දුව. දැන් මේ දකුණත් පිටිකරුවෙක් ක්‍රීඩා කරද්දී පන්දුව පතිත වෙලා එළියට යන විදිය කියලා දෙන්නයි මේ සූදානම් වන්නේ. නැවතත් මේදී ඔබ දකිනවා ඔපේ තියෙන පැත්තක් මේ පන්දුවේ තියෙනවා. ඒ වගේම පළදු වූ පැත්තක් තියෙනවා. ඔපේ තියෙන පැත්ත ඇතුල් පැත්තටයි මෙවර අපි භාවිතා කරන්නේ. ඒ වගේම පළදු වූ පැත්ත එළියටයි භාවිතා වෙන්නේ. එයා සමානව අපි අවුට් ස්විං පන්දුවක් නම් පන්දුව මදක් මේ සීමේ ඔබට පෙනෙනවා ඇති. අපි ස්ලිප් ක්‍රීඩකයා එහෙම නැත්නම් පළමු ස්ලිප් හෝ දෙවෙනි ස්ලිප් ක්‍රීඩකයා දෙසට යොමු කරනවා මේ සීම් එක. ඒ වගේම මගේ මේ මහපට ඇඟිල්ල එහා සමානව සීම් එකේ යට කොටසේ අල්ලන් ඉන්න විදිය. නමුත් නැවතත් මම මතක් කරන්නේ මේ පන්දුව අල්ලන් ඉන්න විදිය කිසිම වේගයක් එහෙම නැත්නම් හයියෙන් මේ පන්දුව අල්ලන් ඉන්නේ නැහැ. ඉතාමත්ම වැදගත් හරියාකාරව මේ පන්දුව අල්ලන් ඉන්න එක. සීමය තිබෙනවා ෆස්ට් ස්ලිප් දෙසට. ඒ වගේම යට ඇඟිල්ල මෙන්න මේ ආකාරයෙන් ඔපේ ඇතුල් පැත්තට ඔබ හරියාකාරව පන්දුව පතිත කරොත් මිඩල් ස්ටම්ප් එක දෙසින් පන්දුව පතිත කරොත් අනිවාර්යෙන්ම මේ පන්දුව දුලණය වෙන්නේ පළමුණු හෝ ස්ලිප් ක්‍රීඩකයා දෙසට. මම මුලින් ඔබට කතා කරා අවුට් ස්විං පන්දු යැවීමේදී දකුණත් පන්දු යවන්නේ හැටියට අවුට් ස්විං පන්දුව අල්ලාගෙන ඉන්න විදිය. නමුත් මේ වමත් පන්දු යවන්න එයා සමානවයි කිසිම වෙනසක් නැහැ. ඔබට පේනවා ඇති පන්දුවේ ඔපේ තියෙන ඇතුල් පැත්තේ. ඒ වගේම මේ පළදු කොටස තියෙන්නේ එළියේ. ඒ වගේම මහපට ඇඟිල්ල අල්ලන් ඉන්න විදිය ග්‍රිප් එක ඉතාමත්ම සමානයි. ඔබ දකින වෙනස තමයි ඉන් ස්විං පන්දුවේදී මේ සීමය පිටිකරුවා දෙසට යොමු වෙලා තියෙන්නේ. නමුත් අවුට් ස්විං පන්දුවේදී මේ සීමය හෝ වෙලාවට ෆස්ට් ස්ලිප් එහෙම නැත්නම් ස්ලිප් දෙසටයි යොමු වෙන්නේ. එහිදී වැදගත්ම වෙන්නේ පන්දුව පතිත වුණාන් පසුව දුවලණය වන්නේ ස්ලිප් ක්‍රීඩකයා දෙසට.